Hi guys. ඔන්න ඉතින් අද 2023 අවුරුද්දේ පොසොන් පෝය දවස. ඉතින් අද ආවේ plan කරා චූටි වැඩක් කරන්න කියලා. ඉතින් thumbnail එක දකිද්දිම ඔයාලා දන්නවනේ. මොකද්ද කරන්න යන්නේ කියලානේ අපි පොඩි දන්සලක් දෙන්න තමයි plan කරේ. ඉතින් දන්සල දෙන්නේ හවසට උදේට අපි පොඩ්ඩක් පන්සලක් වැඳ පුදාගෙන සහ ඒ පන්සලේ ටිකක් පෞරාණික විශේෂත්වයකුත් තියෙනවා. ඒ වගේම අපි ඒ පන්සලේ පොඩි කන්දක් තියෙනවා කියලා කිව්වා. අපි ඒකත් නගින්න plan කරන් තමයි ඉන්නේ. ඉතින් ඒක කොහොම වෙයිද කියලා බලමු. මම යනකම් කියන්නම් ඔයාලට පන්සලේ නම. ඒ වගේම මම දැන් ඉන්නේ අවිස්සාවේලේ තල්දුවේ. ඉතින් ගිහින් බලමු. පන්සලේ විශේෂත්වයයි පන්සලේ නමයි යන ගමන් කියන්නම්. හුඟ දවසකින් කැම්පස් එකේ වැඩත් එක්ක හිටපු නිසා මට කන්දක් නගින්නත් බැරි වුණා. ඉතින් ඒ නිසා ගොඩක් සතුටින් තමයි මම මේ යන්නේ. චුට්ටක් බලන්නකෝ මම ඉන්න තැන වීව් එක. හරිම ලස්සනක් තියෙන්නේ. මේ ටී-ෂර්ට් එක ගැන මම අනිවාර්යෙන් කියන්න ඕනේ. මේ ටී-ෂර්ට් එක මට දුන්නේ මගේ හොඳම යාළුවෝ දෙන්නෙක්. ඉතින් මගේ YouTube channel එකේ නම ගහලා මට gift කරපු මේ ටී-ෂර්ට් එකට ඔයාලා දෙන්නට ගොඩක් thank you. and ඒක මට ලස්සනයි කියලා ගොඩක් අය කිව්වා. ඔන්න දැන් අපි මේ යන්නේ හකුරුගල රජමහා විහාරය වැඳ පුදාගෙන ඒකේ තියෙනවා බිසෝ පැන්න ගල කියලා. ඉතින් අන්න ඒ කන්න එහෙම නැත්නම් අන්න ඒ ගල තරණය කරන්නත් එක්ක තමයි මේ යන්නේ. ඉතින් අපි මේ යන්නේ මාගම්වන රුවන්වැල්ල පාරේ. ඉතින් මේ පාර තමයි ජෝන් ඩොයිලි ඉස්සර නුවර යන්න භාවිතා කරපු පාර. ඉතින් ඒ වගේම මේ පාරේ දිගටම ගියාම රුවන්වැල්ලට ඉස්සර මිනිස්සු යන්න භාවිතා කරපු සංගිලි පාලමක් එහෙම නැත්නම් එල්ලෙන පාලමකුත් හම්බ වෙනවා. ඉතින් මේ එල්ලෙන පාලම තමයි ලංකාවේ තියෙන දිගම එල්ලෙන පාලම. එහෙම නැත්නම් සංගිලි පාලම එහෙම නැත්නම් සස්පෙන්ෂන් බ්‍රිජ් එක කියලා කියන්නේ. ඉතින් අද පොසොන් පෝය දවසනේ. ඔන්න ඉතින් අපිටත් හාහා පුරා කියලා හම්බ වෙච්ච පළවෙනි දන්සැල. බෙලිමල් තියනවා, බිස්කට් තියනවා, කෙසෙල් තියනවා. මම හිතන්නේ අපි තමයි ඒක විවෘත කළේ. අපි උදෙන්ම යන නිසා දන්සැල පටන් ගත්ත ගමන් මම හිතන්නේ අපිට ඒකට සහභාගී වෙන්න පුළුවන් වුණා. ඔන්න මෙතනින් තමයි හකුරුගල රජමහා විහාරයට හැරෙන්නේ. ඉතින් ඔයාලා ඕනම කෙනෙක්ට හකුරුගල ටෙම්පල් එහෙම නැත්නම් ඓතිහාසික හකුරුගල රජමහා විහාරය කියලා Google Maps වලින් බලාගෙන හරියටම එන්න පුළුවන් ලොකේෂන් එක තියෙනවා. සාමාන්‍යයෙන් වෙනදට නම් පන්සල ගාවටම වාහනේ අරන් යන්න පුළුවන්. ඒ වුණාට අද පොඩ්ඩක් වාහනේ ටිකක් පන්සලට මෙහයින් දාලා යන්න ඕනේ. මොකද අද පොසොන් පෝය නිසා සිල්ලැත්තෝ ඉන්නවා. ඉතින් ඒ කට්ටියට කරදරයක් හිරිහැරයක් නොවෙන්නට නිසා තමයි මෙන්න මේ හරියෙන් අපි වාහනේ දාලා යන්නේ. ඈතින් චෛත්‍යයක් තියෙනවා වලට පේනවද දන්නේ නැහැ. අපි එතෙන්ටත් නැගලා ඊට පස්සේ තව ඊට උඩ තියෙනවා ගලක්. එතෙන්ටත් නගින්න හිතාගෙන තමයි මේ යන්නේ. ගිහින් බලමු. ඉතින් මෙන්න මේ පඩිපෙළ ටික නැගලා උඩට ගියාට පස්සේ තමයි අපිට බුදුමැදුරයි ඊළඟට බෝධින් වහන්සේ හම්බ වෙන්නේ. ඔන්න උඩට ආවා. බලන්නකො කොච්චර ලස්සනද කියලා. සමහරු කියන විදිහට මෙන්න මේ ප්‍රදේශය එහෙම නැත්නම් මේ විහාරස්ථානයේ තියෙන තැන පළමුවෙනි රාජසිංහ රජතුමාගේ පළතුරු උද්‍යානය තිබුණා කියලා කියනවා. ඒ වගේම මේ හකුරුගල රජමහා විහාරයේ තමයි රාජසිංහ රජතුමාගේ බිසවයි දියණියයි සංගවලා තිබ්බා කියලා කියන්නේ. ඉතින්
අර මම කලින් කිව්වේ බිසෝ පැන්න ගල කියලා. අන්න ඒකට නම හැදිලා තියෙන්නේ මෙන්න මේ ඉතිහාස කතාව මුල් කරගෙන. ඒ තමයි බලන සටනේදී ඇති වෙච්චි ජය පරාජය දන්වන්න සූදානම් කරලා තිබිච්ච උපායක් හරියට sannivedanaya වෙලා නැතිකොට මේ ලම්බාකාර මහා පර්වතයෙන් අගබිසව සහ දියණිය පහළට පැනලා දිවිනසා ගත්ත කියලා සඳහන් වෙනවා. ඒ මොකද කිව්වොත් sannivedanaya වෙලා තියෙන්නේ සීතාවක රජු සතුරන් අතින් මිය ගියා කියලා සලකනවා. ඒ වගේම මේ ස්ථානයේ තවත් සුවිශේෂී වෙච්ච කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ තැන තමයි ලංකාවේ තියෙන ඝනත්වය වැඩිම ජලය පිහිටලා තියෙන උල්පත තියෙන්නේ. ඉතින් මේ ඔයාලට පේන්නේ ලංකාවේ ඝනත්වය වැඩිම ජලය තියෙන ජල ධාරාව. මේ ලෙන් විහාරයේ තියෙන සැතපෙන පිළිමේ දිග අඩි 30ක් පමණ වෙනවා. ඒ වගේම මෙහි හිස සතපවන්න තියෙන කොට්ටේ විශ්කම්භය අඩි 2යි අඟල් 2ක් විතර වෙනවා. ඒ වගේම මේ විහාරයේ උඩ ඇඳලා තියෙන චිත්‍ර ගලේ තමයි සිතුවම් කරලා තියෙන්නේ. ඉතින් මේ චිත්‍ර මහනුවර යුගයට අයිති කියලා සැලකෙනවා. 1811 දී මත්තමගොඩ දිසාව මේ විහාරයේ ප්‍රතිසංස්කරණයට සහ සංවර්ධන කටයුතු වලට සීට්ටුවක් පූජා කරලා තියෙනවයි කියලා සාක්ෂි තියෙනවා. ඔන්න දැන් තමයි අපි බිසෝ පැන්න ගල නගින්න යන්නේ. ඉතින් මෙතන ගහලා තියෙනවා මේක අවදානම් සහිත ගිරිදුර්ගයක් කියලා. ඒ වගේම තමන්ගේ ආරක්ෂාව තමන් විසින්ම සලසා ගන්න කියලා ගහලා තියෙනවා. ඒ වගේම හවස 5න් පස්සේ යන්න එපා වගේම පරිසරය ආරක්ෂා කරන්න කියලත් මේ පුවරුවේ සටහන් කරලා තියෙනවා. බිසෝ පැන්න ගල නගින්න කලින් අපි අර පහළදී දැකපු චෛත්‍යරාජානන් වහන්සේත් වන්දනාමාන කරගෙන ගියොත් හොඳයි කියලා අපිට හිතුණා. මෙතන මේ ගෙනල්ලා තියෙන්නේ පස් උර. පස් පුරවපු උර. මේ චෛත්‍යරාජන් වහන්සේ තාම ඉදි කරමින් පවතින ස්තූපයක් නිසා ඉතින් මේ පඩිපෙළ ගොඩක් දුරක් නිසා වැඩ කරන කට්ටියට මේ අමුද්‍රව්‍ය ගෙනියන්න අපහසු නිසා එන කට්ටිය මෙන්න මේ විදිහට තැන් තැන් වල පස්සුර එක එක දේවල් තියලා ගිහිල්ලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් ඒවත් අරගෙන උඩට යන්න. ඉතින් අපි හැමෝම ඒ පිනට දායක වුණා. ලස්සනයි. මටනම් පේනවනේ. ඔතෙන්ට දාන්න ඕන. ඔව් මාත් දායක වුණා. ක්ලයිමේට් එක නම් ක්ලවුඩි තියෙන මේ විදිහට තිබුණත් ගොඩක් හොඳයි. ඇත්තටම මේ රජමහා විහාරයට තියෙන නම් හරිම සිත් ගන්නා සුළු සුන්දර වටපිටාවක්. අපි නගින්න ඕනේ කන්ද වෙන මේක. ඒකට යන්න තායි මෙතන නැගිටනින් පොඩක් පහළට බහලා හැරිලා යන්න තියෙන්නේ. ඒකත් යමු. ඔන්න අපි දැන් තමයි බිසෝ පැන්න ගලට යන්න පටන් ගත්තේ. පාරණන් ටිකක් අමාරුයි වගේ
පාර පොඩ්ඩක් අමාරුයි කුඩල්ල ඉන්නවා. ඔන්න අපි දැන් තමයි විසෝ පැන්න ගලට ආවේ. ටිකක් පාර අමාරු වුණා. පාර එක තැනක දිච්චලා වැරදුනා. මේ හරිම ලස්සන ප්ලේස් එකක්. ඔන්න ඉතින් දැන් අපි කන්ද බහින්න තමයි හදන්නේ. මොකද පොඩි වැස්සක් එන්න වගේත් ආවා. ඉතින් අපි හවස දන්සල දෙන්න තෝරන නිසා පරක්කු නොවි යන්න ඕන නිසා අපි දැන් මේ බහින ගමන් ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපි ආපහු ඇවිල්ලා දවල්ට කෑමත් කාලා මේ යන්නේ දන්සලට ලෑස්ති වෙන්න. ලෑස්ති වෙන්න කියලා කියන්නේ මේ අපි අන්නසි දන්සලක් දෙන නිසා දැන් මේ ඔයාලට පේන්නේ අපි අන්නසි සුද්ධ කරලා ඒක හරියට ලස්සනට පෙදි කපනවා කට්ටියට බෙදන්න. ඒත් එක මම කියන්නම් අපි දන්සල දෙන්නේ කොහෙද කියලා. ගෙදර නෙමෙයි අපි දන්සල දෙන්නේ තාත්තිගේ වත්තේ. වත තියෙන්නේ තල්දුවේ. ඉතින් තල්දුවේ වත්තට මායිම් වෙන පාර අයිනේ තමයි අපි දන්සල දෙන්න ප්ලෑන් කරේ. කට්ටිය හොඳටම වැඩ. මාත් පොඩ්ඩක් සපෝට් එක දෙන්න ඕනි කියලා හිතලා මේ සපෝට් කරන ගමන් ඉන්නේ. ඇත්තට මට අන්නසි කපලා කිසිම හුරු පුරුද්දක් නැහැ. මේ උනාට ඉතින් පොඩ්ඩක් try කළා. අවුලක් නැහැ වැඩේ. අල්ලලා ගියා. සුපිරි. ශාකේ වැඩ වගේ නේ. ඉතින් අපේ තාත්තේ අම්මේ එතකොට අපේ ඒ ගමේ ඒ හරියේ හිටපු කට්ටිය ඉතින් හැමෝම කට්ටිය හොඳටම වැඩ. අනිතින් මගේ සුපුරුදු පුරුදු මට අමතක කරන්න බෑ මේ බිස්කට් එක තේගේ පොඟවන් කන එක. කට්ටියට බිස්කට් කාලා බොන්න තේ ගෙනාවා. ඉතින් අපිත් කන්න එපේ. ඉතින් ඔන්න අපේ අන්නසි දන්සල පටන් ගත්තා. උදව් කරපු අයටත් ගොඩක් සතුටුයි. ඒ වගේම මේ අන්නසි දන්සලට සහභාගී වෙච්ච හැමෝම කට්ටිය කිව්වා මේ කවදාවත් අපි අන්නසි දන්සලකට ගිහිල්ලා නැහැ. ගොඩක් ස්තුතියි කියලා. ඉතින් ඇත්තටම ඒ වචනත් එක්ක හරිම හිතට ගොඩාක් ලොකු සන්තෝෂයක් දැනුණා. ඒ වගේම ලබන අවුරුද්දෙත් මේ විදිහ දෙයක් කරන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.
ඔන්න විදිහට තමයි අපේ දන්සැල ඉවර වුණේ. ඉතින් දැන් තියෙන්නේ අන්තිම ටික. දැන් ඉතින් මම යන උඩට. ඉවරට ගොඩක් වෙලා දන්සැල දෙන්න පුළුවන් වුණා. ඉතින් හරිම හැපි පොය දවසේ. කට්ටිය ගොඩාක් ආසයි අන්නසි වලට. ගොඩක් කට්ටියට කන්න හම්බ වෙන්නේ නැති කෑමක්. ඉතින් ඒ වගේ දෙයක් දෙන්න ලැබීම පිළිබඳව සෑහෙන සතුටුයි. ඒක ගත්ත අයටත් මාර සතුටක් කියලා මං හිතනවා. ගොඩක් අය ගෙවල් වලට අරන් ගියා. ඒ නිසා හරිම හැපි. මං ගොඩක් ආසයි ඔය වගේ දේවල් කරන්න. පොඩි කාලේ දීලා තියෙනවා. ඊට පස්සේ සෑහෙන දවසකින් ඔන්න මේ පාර දෙන්න හම්බුණා. එහෙනම් තව vlog එකකින් හම්බෙමු. bye.